ඉන්නවා. ඉතින් මම මුලින්ම දෙමාපියන්ට ස්තුතිවන්ත වෙනවා මාත් එක්ක මේ ළමයින්ව මේ අවුරුදු කීපය රඳවලා තැබීම ගැන. දෙමාපියෝ දන්නවද දන්නේ නැහැ මේ සමහර ළමයි උදේට පාඩම් කරන්න O level ලං වෙලා පාඩම් කරන්න ආවේ මේ ක්ලාස් එකට. ඒගොල්ලෝ පැත්තක ඉඳන් ක්ලාස් එක ඇතුලේ තැන් වල ඉඳන් පාඩම් කරනවා. ඒගොල්ලන්ට ආවාද දෙන්න, උපදෙස් දෙන්න අයත් ඉන්නවා. ගොඩක් වෙලාවට මම නම් ඉන්නේ නැහැ. සමහර ළමයි එක පන්තියක් ඉවර වෙලා අනිත් පන්ති වෙනකන් පැය දෙක තුනක ગેප් තියෙද්දි මේ ක්ලාස් එක ඇතුළේම පල්ලෙහාට ගිහිල්ලා ඩෙස්ක් බංක් වල නිදාගෙන ඉන්නවා. සමහර ළමයි. ඒගොල්ලෝ කෑවෙත් මෙහෙ, බිව්වෙත් මෙහෙ, ඉගෙන ගත්තෙත් මෙහෙ. දෙමාපියන්ට ස්තුතිවන්ත වෙනවා ඒ විශ්වාසයට දරුවෙක්ව විශේෂයෙන්ම ගෑනු ළමයි. මේ ආයතනය ඇතුලේ උදේ ආවම සමහර ළමයි 11ට යන්නේ. වණ පන්ති තිබුණා. පන්ති අතර ગેප්ස් තිබුණා. ඒගොල්ලෝ එකතු වෙලා පාඩම් කළා. දෙමාපියන්ට මම ස්තුතිවන්ත වෙනවා මේ ආයතනය ගැන මං ගැන තියපු විශ්වාසයට. ඒ වගේම මං දැන් අද ඔබට ඔබේ දරුවන් නැවත බාර දෙනවා. ඒගොල්ලන්ට මේ ක්ලාස් එක ඇතුලේ කිසිම කෙනෙක්ගෙන් කිසිම වෙලාවක කිසිම කරදරයක් වුණේ නැහැ. ඒගොල්ලෝ ගෙදර ඉන්නවා වගේම කිසිම බයකින් කිසිම සැකයකින් තොරව මේ ක්ලාස් එක ඇතුලේ නිදහසේ හිටියා. ඒගොල්ලන්ට අවශ්‍ය පසුබිම ක්ලාස් එක ඇතුලේ තිබුණා. මේගොල්ලෝ පොඩි කාලේ ඉඳන් මාත් එක්ක හිටපු ළමයි. හැබැයි ලොකු වෙනකොට ඒගොල්ලෝ සමහර විෂයන් වලට තව ආයතන වලට යන්න ගත්තා. එම ආයතන වලට යන්නේ ගැන මගේ බයක් තිබුණේ නැහැ. කොයි හරි කියලා ඉගෙන ගන්න එක තමයි වෙන්න ඕනේ. හැබැයි මගේ බයක් තිබුණා මම පොඩි කාලේ ඉඳන් අමාරුවෙන් ඇතිදැලි කරගත්ත. කියන හදාගත්ත මේ ඔලුගෙඩි ටික වෙන තැන්වලදී වෙනස් වෙයිද කියලා. හේතුව දෙමාපියනි අපිට උගන්වන්න නිර්වෘල් මනසක් තියෙන දරුවෙක් ඉන්න ඕනේ. එක හැම ආයතනයක්ම එක වගේ නෙමෙයි. යම් ආයතනයක් ඇතුලේදී ඒ දරුවගේ මනස වෙනස් වෙන සිදුවීම් වුණොත් ඊට පස්සේ අපි කොච්චර දක්ෂ ගුරුවරු වුණත් අපිට ඒ ළමයාට ප්‍රතිඵලයක් ලබා දෙන්න පුළුවන් කමක් නැහැ. දෙමාපියන්ට මම කියනවා මම විද්‍යාව උගන්වන ගුරුවරයෙක්. මම විද්‍යාව ඉගෙනනවා විතරක් නෙමෙයි මට පුළුවන් වුණා ඔබට නැවත බාර දෙන්න ඉතා ප්‍රබල චරිත කීපයක් මා විසින් නිර්මාණය කරපු. ඔබ විසින් වදපු මා විසින් ප්‍රතිනිර්මාණය කරපු. මම විශ්වාස කරනවා ඒ ළමයි අනාගත ලෝකයේ දිනයි වෛද්‍යවරු බවට පත් වෙයි, ඉංජිනේරුවෝ බවට පත් වෙයි. විද්‍යාව හා ගණිත අංශ වලින් ලෝකයේ දිනයි. ඉතින් එහෙම දිනන්න අමාරුම වයස තමයි 10 හා 11 ශ්‍රේණිය. හේතුව ළමයි ගොඩක් වේගයෙන් වෙනස් වෙන වයස 10 11 ශ්‍රේණියේ. මට හම්බ වෙන්නේ 10 හා 11 ශ්‍රේණිය වලදී හදන්න ලේසි ළමයි නෙමෙයි. උගන්වන්න ලේසි ළමයි නෙමෙයි. ඒගොල්ලන්ට වෙන ලෝක තියෙනවා. මම ඒගොල්ලන්ව මේ ලෝක වලින් එළියට ගන්න ඕනේ. එක වචනයක්වත් කියලා බයින් නැතුව එක පාරක්වත් ගහන්න නැතුව මම ඒගොල්ලන්ගේ ලෝක වෙනස් කළා. සමහර දෙමව්පියෝ දන්නවා දරුවෝ කොච්චර වෙනස් වුණාද. මාත් එක්ක ගත කළේ පැය 5ක් වෙන්න පුළුවන් සතියකට. ඒත් ඒ පැය 5 ඇතුළත ඒ ළමයව සම්පූර්ණයෙන්ම ප්‍රතිනිර්මාණය කරන්න පුළුවන් වුණා. හැබැයි දෙමව්පියන්ට කියන්න ඕනේ මං ගාව ළමයි 200ක් හිටියනම් සාමාන්‍යයෙන් බැච් එකක් යන ළමයි 200කට වඩා වැඩි. මට 200 ගානම වෙනස් කරන්න පුළුවන් වුණේ නැහැ. මට මේ 200 ගානේ ළමයි 25ක් 30ක් වෙනස් කරන්න පුළුවන්. ඒ නිසා මට ඔබේ දරුවන්ට උගන්වන්න ලැබුණේ අමාරුම විෂය විද්‍යාව. දෙමාපියනි මම ආයෙ මතක් කරනවා 3,50,000ක් ලියන විභාගේ විද්‍යාව විභාගේ A ගන්නේ 25000යි B ගන්නේ 25000යි කියලා. ඒ කියන්නේ 3,50,000ක් ලියන විද්‍යාව විභාගය ඇතුලේ AB තියෙන්නේ 50000යි. ලක්ෂ 3කටම AB නෑ. ඒ වගේම 1 ලක්ෂ ගාණක් ලක්ෂ 2කට ආසන්න ගාණක් විද්‍යාව ෆේල්. ඒ තරම් විද්‍යාව අමාරුයි. විද්‍යාව කියන්නේ දෙමව්පියනි පාඩම් කරලා ලියන්න පුළුවන් විෂයක් නෙමෙයි. විද්‍යාව කියන්නේ තනිකරම හිතලා
උත්තර ලියන්න ඕනේ විෂය. ඒ හිතන ක්‍රමය තමයි මම ඒගොල්ලන්ට පුරුදු කරන්න ඕනේ. උගන්වන්න ලේසි, හිතවන්න අමාරුයි. එක එක විදියට හිතන ළමයි විද්‍යානුකූලව හිතන තත්ත්වයකට පත් කරන්න. අපිට ඒගොල්ලන්ට විද්‍යාව විතරක් නෙමෙයි මුළු ලෝකෙම ඒගොල්ලෝ හිතන්නේ මේ විදියට. ඒ ළමයි ආදරය හිතන්නේත් විද්‍යාව විදියට. සමාජීය සම්බන්ධතා හිතන්නේත් විද්‍යාව විදියට. ඒ විදියට සම්පූර්ණයෙන්ම ප්‍රතිනිර්මාණය කරපු ළමයි කණ්ඩායමක් මම නැවත අද දවසේ ඔබට බාර දෙනවා. විද්‍යාවට ඒකක් අරන් දෙන එකට වඩා ඒකක් අරගන්න B එකක් අරගන්න ළමයි මෙතන 75%ක්ම ඉන්නේ. හැබැයි ඊට වඩා අමාරුයි සමාජයට හරියට මුණ දෙන්න පුළුවන් ළමෙක්ව හදන එක. ඉතින් ඒ නිසා මම ඒගොල්ලන්ට ඉගෙනනවා විද්‍යාව විතරක් නෙමෙයි මම දන්න ජීවිතයත් මම ඒගොල්ලන්ට ඉගෙනනවා. ඒ තුලින් ඒගොල්ලෝ ආරක්ෂා වුණා. නමුත් දෙමාපියන්ට කියන්න ඕනේ මට සියලුම ළමයින්ව වෙනස් කරන්න පුළුවන් වුණේ නැහැ. දෙමාපියෝ පිළිගන්න ඕනේ මං ඉගෙනුවට මට උත්තර ලියලා දෙන්න බෑ. උත්තර ලියන්න ඕනේ ඒගොල්ලෝ. ඒ සඳහා ඒගොල්ලෝ හැමදාම පන්තියෙන් එන්න ඕනේ. රිවිෂන් පන්තියට එන්න ඕනේ. රිවිෂන් පන්තිය ඇතුලේ තමයි ඒගොල්ලෝ ප්‍රශ්න පත්‍රය කියන්නේ මොකක්ද කියන එක හරියටම දැනගන්නේ. ඉතින් දෙමාපියනි දැන් මේගොල්ලෝ විද්‍යාව විභාගයට යන්න කලින් ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලන්ගේ ප්‍රශ්න පත්‍රය මොකක්ද කියලා. රිවිෂන් පන්ති වල හිටපු ළමයි දෙමාපියෝ මේක පිළිගන්න. ඒගොල්ලෝ ප්‍රශ්න පත්‍රයේ දිග ඇරලා බලන්න ඕනේ නෑ පේපර් එකේ මොනවද තියෙන්නේ කියලා. ඒගොල්ලෝ දැන් දන්නවා ඒගොල්ලන්ගේ පේපර් එකේ මොනවද තියෙන්නේ කියලා. ඒගොල්ලෝ පේපර් එක ප්ලෑන් කරලා ඉවරයි. පළවෙනි ප්‍රශ්නය මොකක්ද? දෙවෙනි ප්‍රශ්නය මොකක්ද? තුන්වෙනි ප්‍රශ්නය මොකක්ද? ඒගොල්ලෝ දැන් අවබෝධ කරගෙන ඉවරයි. කියන්නේ ප්‍රශ්න පත්‍රය ඒගොල්ලෝ දැකලා ඉවරයි. ඒගොල්ලන්ට තියෙන්නේ ගිහිලා එදාට ලියන්න විතරයි. හැබැයි රිවිෂන් පන්තියට සහභාගී නොවිච්ච ළමයි පිළිබඳව මට එහෙම වගකීමකින් ප්‍රකාශනයක් කරන්න බෑ. හේතුව ඒගොල්ලන්ට විද්‍යාව බෑ නෙමේ. ඒගොල්ලෝ පේපර් එක ප්‍රැක්ටිස් කරලා නැහැ. විද්‍යාව බෑ නෙමේ ප්‍රශ්න පත්‍රය ප්‍රැක්ටිස් කරලා නැහැ. ඒ නිසා ඒගොල්ලන්ට පොඩි ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් පළවෙනි මාස කීපෙම මම ඒගොල්ලන්ට නොකඩවා කිව්වා ඔයා රිවිෂන් පන්තියට ආවේ නැත්නම් කොච්චර තියරි පන්තියේ හිටියත් මට පේපර් එක ප්ලෑන් කරන්න බෑ කියලා. ළමයි ඊටාම සුළු සංඛ්‍යාවක් වෙනත් පන්ති නිසා රිවිෂන් පන්තියට සහභාගී වුණේ නැහැ. ඒ ළමයි මොනවා කරයිද කියන්න මම දන්නේ නැහැ. එන්නේ අපිට මට බලෙන් ගෙන්න ගන්න බෑ. සාමාන්‍යයෙන් 90%ක්ම ළමයි රිවිෂන් පන්තිය ඇතුලේ හිටියා. ඒ නිසා මට විශ්වාසයි ළමයි 200ක් මේ පාර ඕලෙවල් විභාගයට ගියොත් ඒ වගේ ප්‍රමාණයක් යනවා. ඔතනින් 150කට වඩා වැඩි ළමයි සංඛ්‍යාවක් A හා B අරගන්නවා. හැබැයි ළමයි යම් ප්‍රමාණයක් ඒගොල්ලෝ මගෙන් ගිලිහුණා. මගෙන් ගිලිහුණා කියලා කියන්නේ මං කොච්චර ඇදලා ගන්න බැලුවා ඒගොල්ලන්ව මට මගේ ග්‍රහණයට ගන්න බැරිවුණා. ඔබට ඉන්නේ එක දරුවයි මං දරුවෝ 200 ගාණක් මේ විෂයට ඇදලා ගන්න ඕනේ. කලේසි වැඩක් නෙමෙයි. එක බැනුමක්වත් බයින් නැතුව, එක ගුටියක්වත් ගහන්න නැතුව මම මේ වැඩේ කරන්න ඕනේ. මොකද මේගොල්ලෝ ගුටි කාලා බැනුම් අහලා හැදෙන වයසක නෙමෙයි හිටියේ. මේ පන්තියේ ඕන තරම් ළමයි ගුටි කෑවා. ඒ ගුටි කෑවේ පන්තියේ ඉන්න හොඳම ළමයි ටික. ඒ කියන්නේ මම ටාගට් කරන ડોක්ටර් කෙනෙක්, ඉංජිනේරුවෙක් වෙයි, ඉදිරියට යයි, එහෙම කියලා හිතන ළමයි ඇති තරම් මේ ස්ටේජ් එක උඩ ගුටි කෑවා. එතන වීඩියෝස් තියෙනවා දාලා පෙන්නන්න පුළුවන් දෙමාපියෝ කැමති වෙයිද දන්නේ නැහැ. ඒ ඔබේ දරුවා ගුටි කන තරම බලන්න. හැබැයි මේ පන්තියේ හිටපු හොඳම ළමයි ටික. හැබැයි පන්තියේ ඉන්න දුර්වල ළමයින්ව ගහලා පන්තියෙන් එලව ගන්න මට ඕනේ කලේ නැහැ. ඒ ළමයින්ට මම ප්‍රෙෂර් එකක් නොදී අවවාද කර ඒ ළමයින්ව මගේ පැත්තට ගන්න උත්සාහ කරා. ඒ නිසා දෙමාපියනි මම වෙලාවට විෂය නිර්දේශය අවසන් කළා. වෙලාවටම හරි වෙලාවටම රිවිෂන් පන්ති අවසන් කරා. අද අවසන් විභාගයේ තියලා මම පන්තියේ හොඳම ළමයි අද දෙමව්පියන්ට කියන්න කුසලාන දෙන්න සහතික දෙන්න හොඳම ළමයින්ව මම තෝරගත්තා. අද මම තේරුවේ පන්තියේ ඉන්න හොඳම ළමයින්ව නෙමේ කෙමිස්ට්‍රි වලට රසායන විද්‍යාවට හොඳම ළමයි.
දැන් දෙමාපියෝ දුක් වෙන්න එපා. සමහරවිට ඔබගේ දුව පුතා දක්ෂ භෞතික විද්‍යාවට වෙන්න පුළුවන්. නම අද තිබ්බේ භෞතික විද්‍යාව එක්සෑම් එකක් නෙමෙයි. ඔබේ දුව පුතා දක්ෂ ජීව විද්‍යාවට වෙන්න පුළුවන්. අද තිබ්බේ ජීව විද්‍යාව එක්සෑම් එකක් නෙමෙයි. අද තිබ්බේ තනිකරම රසායන විද්‍යාව එක්සෑම් එකක්. ඒ එක්සෑම් එකේ වැඩිම ලකුණු ගත්ත ළමයි මේ කීප දෙනා අද ඔබ කවුද කියලා දකින්න. ඉතින් දෙමාපියනි මට විශ්වාසයි මේ ළමයිගෙන් බොහෝ දෙනෙක් අර අතීතයේ සිත්මග හිටපු වෛද්‍යවරු ඉංජිනේරුවෝ වගේ නමක් තියපු චරිත වගේ ඔබේ දරුවෝ ඒ තැනට යන බව මට විශ්වාසයි. දෙමාපියන්ට තව එක පැහැදිලි කිරීමක් කරන්න ඕනේ. අදත් මම ළමයි 4 දෙනෙක්ද කොහෙද මැත් සයන්ස් කරන්න කියලා අවසර දුන්නා. අද විභාගයෙන් පස්සේ ගොඩක් ළමයින්ට මම අවසර දීලා තියෙනවා. නමුත් සමහර ළමයි දක්ෂයි තාම මම එහෙම කියලා නැහැ. හැබැයි රිසල්ට්ස් ආවම ඒගොල්ලන්ට මම කියලා තියෙනවා මං ගාවට එන්න. මං ඔබේ දරුවා ඉන්න තරාතිරම ගැන මගේ ඔළුවේ අවබෝධයක් තියෙනවා. එයාට බයෝ කරන්න පුළුවන්ද මැත්ස් කරන්න පුළුවන්ද කියලා මම දන්නවා. මං කව ප්‍රතිඵල අරන් එන්න එදාට මං කියන්නම් කියලා. තව කීප දෙනෙක් ප්‍රතිඵල වලින් පස්සේ බයෝ මැත්ස් පැත්තට තේරෙයි කියලා මම විශ්වාස කරනවා. ඒතර දෙමාපියෝ ආයි බයෝ මැත්ස් කරන්න ඕනේ. ලෝකේ වේගයෙන් නැති වීගෙන යනවා කොමර්ස් හා ආර්ට් සබ්ජෙක්ට්ස් වලට අදාළ රැකියාවන්. බැංකුව වල රැකියාවක් නැහැනේ. මැෂින්ස් වලින් කරන්නේ හැම දෙයක්ම. IT පැත්තත් AI තාක්ෂණයත් එක්ක IT ජොබ්ස් නැති වෙලා යනවා. ඉස්සර කොමර්ස් කරා චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට් කෙනෙක් වෙන්න, ඇකවුන්ටන්ට් කෙනෙක් වෙන්න දැන් ඇකවුන්ටන්ට් කෙනෙක් අවශ්‍ය නැහැ. සිස්ටම් එකක් තියෙනවා. හැබැයි බයෝ කරන මැත්ස් කරන ළමයාට ජීවිතේ රස්සාවක් නැති වෙන්නේ නැහැ. හේතුව ලෝකේ ඇදිලා යන්නේ පැත්තට. හැම ළමයෙකුම මම උනන්දු කෙරෙව්වා කොහොම හරි මැත්ස් හොඳින් කරලා සයන්ස් හොඳින් කරලා බයෝ මැත්ස් පැත්තට එන්න කියලා. බයෝ කරන්න මැත්ස් කරන්න ඒකක් අරගෙන බෑ දෙමව්පියන්. බයෝ කරන්න මැත්ස් කරන්න අඩුම ගානේ ඒක 90න් උඩ ඒකක් වෙන්න ඕන. 75ක් අරගෙන බයෝ වලට මැත්ස් වලට ගියොත් ෆේල් වෙන්නත් ඉඩ තියෙනවා. හැබැයි මම හැදුවේ 75ක ඒකක් ගන්න ළමයි නෙමෙයි. මං හැදුවේ 90න් උඩ ඒකක් ගන්න ළමයි. හැබැයි මට සියලුම ළමයින්ව එහෙම හදන්න පුළුවන් වුණේ නැහැ. මං කොච්චර හදන්න උත්සාහ කරත් ඒගොල්ලෝ හැදෙන්න ඕනේ. මං කිව්වේ සියල්ල අතහැරලා ඉන්න මේ විෂය පිටිපස්සෙන් කියලා. සියල්ල අතහැරලා ආව ළමයි එහෙම කළා. සියල්ල කියලා කිව්වේ ඒගොල්ලන්ගේ සතුට. ඒගොල්ලන්ගේ සම්බන්ධකම්. ඒගොල්ලන්ගේ විවේකය. සමහර ළමයි විද්‍යාව පැය 30 35 පාඩම් කරපු ළමයි හිටියා සතියකට. නිින්දක් නැතුව බෑ එළි වෙනකම් පාඩම් කරන ළමයි අතරේ ඔබේ දරුවා කොතනද හිටියේ කියන්න මම දන්නේ නැහැ. මම මේ කියන්නේ විද්‍යාව විතරක් සතියකට පැය 35ක් පාඩම් කරපු ළමයි කියලා. ඒගොල්ලන්ගේ ඉලක්ක හඹාගෙන ගියා. දැන් ළමයි ගන්න දෙයක් නැහැ. ඇස් යට ගිහිල්ලා, කෙස්තු වෙලා, මුණේ ගෙඩිය ඇවිල්ලා නිදා වැටෙනවා ඉඳගෙන ඉන්නකොට ඒ වෙහෙස ඒගොල්ලෝ දැරුවා. තාමත් ධර්මින් ඉන්නවා. ඉතින් ඒ අතරේ ඔබේ දුව පුතා කොතනද හිටියේ කියන එක ඔබ තේරුම් ගන්න ඕනේ. හැම විෂයකටම මේගොල්ලෝ ඒ ගනි ඕනම විෂයකට ඒකක් ගන්න ලේසි. හැබැයි ඒකක් B එකක් ගන්න බෑ. විද්‍යාවටයි ගණන් වලටයි ලේසි. ගණන් වලට ගත්තත් විද්‍යාවට ගන්න තවත් අමාරුයි. හේතුව ගණන් වල තියෙන තියරි එක විද්‍යාවේ තියෙන තියරි එක ගණන් වලට ඇප්ලයි කරගන්න ඕනේ. ඒක හිතලා කරන්න ඕනේ. ගණන් වල තියෙන එක දෙයයි කරන්න. විද්‍යාවේ දේවල් දෙකක් කරන්න. තියරි එක ගණිතයට දාගන්න. මේක හරි අමාරු විෂයක්. මේකට 100ක් ගන්නවා කියන්නේ ඔබේ දුව පුතා හිතා දක්ෂ. ඔබ ළමයි ලක්ෂ 2ක් විතර S එකක්වත් ගන්න බැරි තත්ත්වක ලංකාවේ ඉන්නවා. ලක්ෂ 3මාරේ. 50000ක් විතර තමයි AB ගන්නෙ. මේක ලේසි විෂයක් නෙමෙයි. දෙමාපියෝ හොඳට බලන්න හැම විෂයක්ම උගන්වන්න ඕනේ තරම් ගුරුවරු ඉන්නවා. හැබැයි විද්‍යාවට ගුරුවරු බිහි වෙන්නේ නැහැ. ලේසියෙන් බිහි වෙන්නේ නැහැ ගුරුවරු. හේතුව මේ විෂය උගන්වන්න ලේසි නැහැ සාමාන්‍ය ගුරුවරයෙක්. මම අවුරුදු 35ක් තිස්සේ මේ වැඩේ කරනවා. මම විශ්වාස කරනවා මෙතන ඉන්න ගොඩක් ළමයි ඔබේ බලාපොරොත්තු මල්පල ගන්නවයි මේ පාර විභාගෙදී කියලා.
මෙතන ඉන්න ගොඩක් ළමයි බයෝමැත්ස් පැත්තට යයි. ඒගොල්ලෝ ජීවිතේ දිනයි. ඒගොල්ලෝ චරිතයක් වෙයි මේ සමාජයේ යම් දවසක කියලා මම විශ්වාස කරනවා. දැන් මම කතා කරන්නේ දරුවන්. ඔයාලට මම කතා කරන අන්තිම කතාව අද අන්තිම දවස රොජර්ස් ඔයගොල්ලන්ට කතා කරනවා. මම කැමතියි ඔයගොල්ලෝ කවුරුත් කතා නොකර අහගෙන ඉන්නවා. ළමයි ඔයගොල්ලෝ මාත් එක්ක පොඩි කාලේ ඉඳන් හිටියේ. හැඳලා ළමයි මම ගෞරවයෙන් පිළිගන්නවා අද දවසේ මේ පන්තිට සහභාගී වීම ගැන. ඔයගොල්ලෝ මාව දාලා ගියේ නැති ළමයි කණ්ඩායම. ඔයාලා මගේ හිතේ හැමදාම ඉන්නවා. සිප්මක ළමයි. ඔයගොල්ලෝ පොඩි කාලේ ඉඳන් මාත් එක්ක හිටියේ. ඔයාලා මම තාත්තා කෙනෙක්ද යාළුවෙක්ද කියලා කියන්න මට තේරෙන්නේ නැහැ. හැබැයි සමහර තැන්වල මම ඔයගලන්ට තද චරිතයක් වුණා හේතුව මම විද්‍යාව උගන්වන ගමන් මේ සිප්මග ආයතනයේ පරිපාලන කටයුතු කරන්නත් ඕන. මේ ආයතන ඇතුලේ ළමයි 1000 ගාණක් ඉගෙන ගන්නවා. පොඩි ඉස්කෝලයක් වගේ. ඒ 1000 ගාණම මම ආරක්ෂා කරන්න ඕන. ඒ 1000 ගාණ. ඒ නිසා සමහර තැන්වලදී මට රාළු විදියට වාත් එක්ක හැසිරෙන්න සිද්ධ වුණා. හැබැයි මගේ ඇතුලේ හිටපු කෙනා යා නෙමෙයි. නමුත් මට එහෙම කෙනෙක්ව ඔබට පෙන්වන්න සිද්ධ වුණා. ඉතින් ළමයි අද අන්තිම දවසේ මට ඔයගලන්ට මෙහෙම කියන්න හිතෙනවා. සමහර ළමයි මෙතන ඉන්න සමහර ළමයි මගේ හිතේ ගෞරවනීය චරිත. ගුරුවරයෙකුගේ හිතේ ගෞරවනීය චරිතයක් වෙන්න නම් මේ ළමයා නේ එයාගේ අධ්‍යාපනය පැත්තෙන් හෝ එයාගේ ඩිසිප්ලින් චරිතවත් පැත්තෙන් හෝ කුමකින් හෝ අනිත් ළමයින්ට වඩා වෙනස් වෙන්න ඕනේ. ඒ නිසා මෙතන ඉඳපු ළමයි සමහරක් ළමයින්ට මම ගෞරව කරනවා මෙතන ඉන්න. ඒ ඔබේ හැසිරීම හා ඔබේ දක්ෂතාවය. ඔබ ගැන මගේ හිතේ තියෙන ගෞරවය. හැබැයි සමහර ළමයි මෙතන ඉන්න ගෞරවනීය නෙමෙයි මගේ ආදරණීය චරිත. මම වන්ට ගොඩක් ආදරෙයි. මම දන්නවා ඔයගලන්ටත් හරි අමාරුයි අද දවස විඳ ගන්න. හේතුව ඕගොල්ලෝ මාත් එක්ක හිටියේ ගුරුවරයෙක් එක්ක ඉන්නවා වගේ නෙමෙයි. තාත්තා කෙනෙක් එක්ක ඉන්නවා වගේ. ඔයගොල්ලෝ පාඩම් කරන්න ගියත් මට කතා කරලා ගිය ළමයි ඉන්නවා. පාඩම් කරලා ඉවර වුණාමත් මෙසේජ් කරලා good night කියලා නිදාගත්ත ළමයි හිටියා. පන්තියට ඇවිල්ලා ගෙදර යන්නේ නැතුව පන්තිය ඉවර වුණාම ස්ටේජ් එක උඩ වාඩි වෙලා කියෝ ඉන්න ළමයි හිටියා. ඒ ළමයි මගේ හිතේ ඉන්නේ ආදරණීය ළමයි විදියට හැමදාම. සමහර ළමයි ওই දෙකටම අයිති වෙන්නේ නැහැ. හැබැයි ඒ ළමයි පන්තියේ නැතුව බැරි ළමයි. ඒගොල්ලෝ පන්තියේ නැත්තම් දැනෙනවා. ගෞරවයක් ආදරේ තමයි හැම ළමයෙකුටම. ඊට වඩා එයා ඉන්න ඕනේ ළමයෙක් පන්තියේ. නැත්තම් නිකන් පන්තිය කරන්න බෑ වගේ. ළමයා නැත්තම් කොහෙද කියලා අපි හොයනවා. අපිට නැතුව බැරි චරිත මෙතන හිටියා. ඒ අතරින් පිරිමි ළමයි විශේෂයෙන් සී කරන්න ඕනේ. මම දන්නේ ඇයි කියන්න දෙමාපියන්ටත් ස්තුති කරන්න ඕනේ. ඔයගොල්ලෝ ඇවිල්ලා මට උදව් වුණා මගේ දරුවෝ වගේ. සමහර වැඩවලදී ප්‍රචාරණ වැඩවලදී. ඔයගොල්ලෝ ආවේ මම දුන්න කෑම කන්නවත් මාත් එක්ක මේ වෙලාව ගත කරන්නවත් නෙමෙයි. මටත් හිතා ගන්න බෑ ඇයි කියලා. දෙමාපියෝ ලොකු විශ්වාසයකින් එව්වා. ඔයගොල්ලෝ මට උදව් වුණා. ඒ වෙනුවෙන් මම ඔයගලන්ට කිව්වා ඔයගලන්ටත් මම උදව් වෙච්ච අවස්ථා තිබුණා. පාටි ඉගෙන ගන්න ඕනෙම වෙලාවක අමාරු ඕනෙම තැනක් ගැන ඕනෙම වෙලාවක ඇවිල්ලා මම අහගන්න තනියම කියලා මම කිව්වා. ඊටත් තරම් මට කරන්න පුළුවන් දෙයක් නෑ. ඒ වගේම ගෑනු ළමයි මේ පාර ප්‍රයිස් ගිවින් එකට මම ඔයගලන්ට ආරාධනා කරේ නැහැ කාටවත්. හේතුව ඔයගොල්ලෝ විභාගේ ලියන ළමයි නිසා. හැබැයි ළමයි ගොඩක් ස්වේච්ඡාවෙන්ම ඇවිල්ලා මෙතන වැටිගෙන වැඩ කළා. මම කිව්වා යන්න ගෙවල් වලට ඔයගලන්ට කරන්න වැඩක් තියෙනවා. ප්‍රයිස් ගිවින් එක මම grade 10 ළමයි එක්ක කරගන්නම් කියලා. ඒතර ඒගොල්ලෝ මාත් එක්ක රණ්ඩුනා දැන් සර්ට ලොකු grade 10 ළමයිද කියලා. නෑ මට ඔයගොල්ලෝ ලොකුයි. නමුත් මම ගුරුවරයෙක් විදිහට ඔයගොල්ලන්ව නිදාස් කරන්න ඕනේ. ඔයගොල්ලන්ගේ අධ්‍යාපන කටයුතු වලට ඔයගොල්ලන්ව මෙතන හිර කරගන්න මට බෑ. ඉතින් ගෑනු ළමයි මට මතකයි ඔයගොල්ලෝ එහෙම කරුවා. ඉතින් හැම ළමයෙක්ටම මම මෙහෙම කියන්න කැමතියි. සමහර වෙලාවට මම කතා කරපු දේවල් වලින් ඔයගලන්ට හිතෙන්නේ නැති ඔයාට මම ළඟ නැහැ වෙනින් ළමයින්ට මම ළඟයි කියලා. එහෙම දෙයක් නෑ ළමයි.
මේ ක්ලාස් එක ඇතුලේ හිටපු හැම ළමයෙක්ම මට ළමයෙක්. මගේම දරුවෙක් වගේ. හැබැයි සමහර ළමයි දුවන් ඇවිල්ලා ඇඟේ එල්ලීගෙන ඉන්න ළමයි ඉන්නවා. දැන් ඔබට එහෙම පුරුදු නැති නිසා ඔබ හිතනවා සර් මට ළඟ නැද්ද කියලා. දැන් සර් ලං වෙන්නත් ඔබ සර්ටත් ලං වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා සමහර ළමයි දුකද දන්නේ නැහැ. දැන් මම වීඩියෝස් දැම්මම සමහර ළමයින්ට හිතනවත් දන්නේ නැහැ කො මම කියලා. දැන් ඒ සමීප සම්බන්ධතාවය ඔබ ගොඩනගාගෙන තිබුණ නැති වුණාට ඔබ මට මගේම දරුවෙක් වගේ. සමහර ළමයි පන්ති ඉවරෙච්ච ගමන් ගෙදර යනවානේ. සමහර ළමයි මේක ගේ කියලා හිතාගෙන ඉන්නවා. හැබැයි මම ඒගොල්ලන්ව පරිස්සමින් තියාගෙන හිටියා. ඒගොල්ලන්ට එළියට යන්නවත් දුන්නේ නැහැ. කිසිම වෙලාවක මේ පන්ති ඇතුලේ ගෑනු ළමයි පිරිමි ළමයි අතර අනවශ්‍ය සම්බන්ධකම් ගුරුවරු නිසා ළමයි අපහසුතාවයටපත් වීම තිබුණේ නැහැ. එහෙම තිබුණා නම් ඒ ළමයින්වත් ඒ ගුරුවරුන්වත් මම එක මොහොතින්ම අයින් කරන්න ක්‍රියාමාර්ග ගත්ත හේතුව මේ ආයතනයේ දැන් අවුරුදු 55ක්. යම් ආයතනයක් අවුරුදු 55ක් තියෙනවා නම් එහෙම තියෙන හේතුවක් තියෙනවා. එහෙම තියෙන හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි අපි දී කරපු චරිත හා මේක ඇතුලේ රැකගත්ත ගුණාත්මක භාවය. ඒ නිසා මට විශ්වාසයි මගෙන් ඉගෙනගත්ත ළමෙක් ලේසියෙන් නරක පාරක යන එකක් නැහැ කියලා. හැබැයි අද සමාජයේ වෙනස්. ඒගොල්ලෝ මා එක්ක ඉන්නේ පැය දෙකයි ඊළඟ වෙලාවේ එළියේ. මම පැය දෙකක් කතා කරාට ඒගොල්ලෝ අදිෂ්ඨානෙන් එළියට ගියාට ඊතුරු පැය 22 දී ඒගොල්ලන්ව වෙනස් කරන්න නැහැ සමාජය තුළ ඕන තරම්. හැබැයි කීයටවත් වෙනස් කරන්න බැරි ළමයි කීපයකොත් මට හදාගන්න පුළුවන් වුණා ඒ අතර. ඒ නිසා ඕගොල්ලන්ගේ වෙනස් වීමට මම ස්තුතිවන්ත වෙනවා ළමයි. ඔයගොල්ලෝ වැඩි හිටියෝ වගේ ඔයගොල්ලන්ගේ චරිත හදාගන්න. වැඩි හිටියෝ. වයස අවුරුදු 15 16 ළමයින්ගේ සිතුම් පැතුම් ඔයගොල්ලෝ සම්පූර්ණයෙන්ම අමතක කරලා දැම්මා. ඔයගොල්ලෝ සර් කියන දේ තාත්තා කෙනෙක් කියන දේ වගේ ඇහුවා. හැබැයි ඔයගොල්ලන්ට වැරදුන්නේ නැහැ. පිරිමි ළමයි ඔයගොල්ලෝ සර් කියන දේ තාත්තා කෙනෙක් කියනවා වගේ ඇහුවා. නිසා ඔයගොල්ලන්ට වරදින්නේ. නිසා මම හැමෝටම සුබ පතනවා. හැමෝටම එකක් ගන්න බැරුව යයි. හැමෝටම B එකක් ගන්න බැරුව යයි. හැබැයි ඔයා සර්ත් එක්ක අවුරුද්දක් දෙකක් ගත කරපු නිසා ඔයාලට ජීවිතේ ජය ගන්න පුළුවන් වෙයි. ඒ නමයක් නෙමෙයි ජීවිතය කියන්නේ. ඒ නමේ ලස්සනයි. රිසර්ච් ෂීට් එකේ ඒ නමය. ඒක හොඳ ඉලක්කයක්. හැබැයි ජීවිතය කියන්නේ ඒ නමයට වඩා එහා ගිය දෙයක්. සමහරවිට සමහර ළමයි මෙඩිකල් කොලෙජ් එකට ගිහිල්ලා කොච්චර අමාරුද? සියදිවි හානි කර ගන්නවා උඩින් පල්ලෙහාට පැන. එයා දිනාගෙන තිබුණාට වෛද්‍ය විද්‍යාලයට දිනා ගන්න බැරි වෙලා තියෙනවා ආගේ ජීවිතය. හැබැයි ඔයගොල්ලෝ දිනාගත්ත ඔයගොල්ලන්ගේ ජීවිතය මං කියපු දේවල් අහගෙන හිටියා නම් දවස් දෙක තුනක් හරි හරියට. දෙමාපියනේ විනාශ වෙන්න තිබුණු ඕනේ තරම් ළමයි මෙතන ඉන්නවා. මං අනිත් පැත්ත හරවලා මගේ පැත්තට යොමු කරගත්තා. ඕනේ තරම් ළමයි. ඒ නිසා ඔයගලන්ට මම විද්‍යාව දුන්නාට වඩා දුවල පුතාලා මම හිතනවා ඔයගලන්ට මම ජීවිතය දුන්නා කියලා. මම හිතනවා ඔයගොල්ලෝ ඒක පිළිගනින් කියලා. සමහර ළමයි ડિප්‍රෙෂන් මට මුණ ගැහෙනකොට ඒගොල්ලෝ ලස්සනට විවෘතව ඇවිල්ලා ප්‍රශ්න මාත් එක්ක බෙදාගත්තා. සමහර ළමයින්ට ඕනේ තරම් ගෙදර දොර ප්‍රශ්න තිබුණා දෙමාපියන්ගේ වටපිටාව. ඒ ළමයි ලස්සනට ඇවිල්ලා ජීවිතේ බෙදාගෙන ජීවිතේ ජය ගත්තා. එක පුතෙක් මට මතකයි මේ කියනවා නම් කියන්න කතා එළි වෙනකන් කියන්න පුළුවන්. මේ අවුරුද්දේ මුල මට මතක විදිහට අඬාගෙන ආවා. ඒ වෙලාවේ ආ හොඳටම ડિප්‍රෙෂන්. එයාගේ තාත්තා ලංකාවේ නැති නිසා එයාට කිසිම දෙයක් කරගන්න බැරි තත්ත්වයක හිටියේ. නමුත් මේ ළඟදී දවසක එයාට මම අවසර දෙනවා බයෝමැස් වලට යන්න කියලා. ලස්සනට එයාගේ ජීවිතේ ගොඩනගා ගත්තා. බේත් ගන්න ඕනේ මානසිකත්වයක ඉන්න වෙලාවේදී. මංගාවේ හිටියේ නෑ දෙමාපියනි සම්පූර්ණයෙන්ම සෞඛ්‍ය සම්පන්න ළමයි. මංගාවේ හිටපු සමහර ළමයි ડિප්‍රෙෂන් ළමයි. මම සමහර ડિප්‍රෙෂන් ළමයි මට අද දැනගන්න ලැබුණා. එක දුවෙක් හරි පරිස්සමෙන් ක්ලාස් එකේ තියාගෙන හිටපු. නමුත් එයා අස් වෙලා යනවා. මම රිවිෂන් පන්තියට ආවේ නැත්තම් බව අයින් කරනවා කියලා බැන්නා. මොකද එයා ලකුණු අතරට එමින් හිටියා. මට දැනගන්න ලැබුණා අද ළමයා අයින් වෙලා ගියා. මට අද එයාගේ යාළුවා කියනවා සර් මෙයා ඉස්කෝලේ දෙවෙනි තට්ටුවෙන් පල්ලෙහාට පැන්නා කියලා. හැබැයි ළමයා මගේ ගාව හිටියා නම් කවදාවත් ඒ දේ වෙන්නේ නැහැ. හේතුව මම ප්‍රශ්න තියෙන එක ළමෙක්වත් අතෑරියේ නැහැ. අඩුම ගානේ ගිහලා ඔළුව අත ගාලා එයාගේ හිත සංසලා ගියා.
මම දන්නවා මෙතන දුකෙන් ඉන්න ළමයි කවුද කියලා. අඩුම ගානේ ළඟට ගිහලා ඔළුව අත කාලා හිත සනසලා ගියා. සමහර ළමයින්ගේ ප්‍රශ්න මට විසඳන්න බෑ දෙමව්පියන්. ඒගොල්ලෝ මේ ප්‍රශ්න ඇතුළට ගිහිල්ලා ඉවරයි. පෞල් ප්‍රශ්න විතරක් නෙමෙයි ඒගොල්ලෝ විසින් සමාජය හදාගත්ත ප්‍රශ්න. සෙන්ටෙන්ස් එකේ ටීචර් කෙනෙක් බැන්න කියලා මේ දැන් පල්ලෙහා ග්‍රේඩ් 11 කියන්නේ මේ පාර O level ලියන මේගොල්ලන්ට පල්ලෙහා බැච් එකේ දුවේ කලන්තේ දාලා වැටෙනවා. ගිය සඳුදා මොලේට ලේ ගැලීමක් වෙනවා. හොඳ වෙලාවට මහා ස්පිරිතාලේ ඇක්සිඩන්ට් වෝඩ් එකේ ස්නායු ශල්‍ය අංශයේ දෙවෙනියා සිග්මාක ඉගෙන ගත්ත ළමෙක් මගේ ගෝලෙක් එයා මේ ප්‍රයිස් ගිවින් එකට ආවා. එයාත් එක්ක එකතු වෙලා ඒ අසාධ්‍ය තත්ත්වයට හිටපු ළමයා මට මතක විදියට මම හැමදාම ස්පිරිතාලෙට ගියා ඒ ළමයා බලන්න. ඒ ළමයාගේ අම්මට මම ඔයාගේ දුවගේ මොලේට ලේ ගලනවා කියලා කිව්වේ ලේ ගැලීම නතර වුණාට පස්සේ. දැන් ඒ ළමයා ටිකට් කපාගෙන ගෙදර ඇවිල්ලා ඉන්නේ. අම්මවත් දන්නේ නැහැ එයාගේ දුවට එච්චර දරුණු අනතුරක් වුණා කියලා. අම්මටත් නොකිය මම ડોක්ටර්ස්ලා එක්ක කතා කර ඒ ළමයාව ඒ හිටපු තැනින් මෙහාට ගෙනාවා. හැම දවසකම ස්පිරිතාලෙට ගිහින්. අන්තිමට හાર્ට් එකේ ප්‍රශ්නයක් ආවා ඒ ළමයා. හැබැයි සර් පිටස්තර ප්‍රශ්න වලදීත් ළමයි ගාව ඒගොල්ලොත් එක්ක රැඳිලා හිටියා. සමහර ළමයිට බැරි වුණා මං කියපු දේ අහගන්න. සමහර ළමයි එළියට ගැලවිලා ගියා. හැබැයි මං ගාව හිටපු ළමයි ටික මම චරිත බවට පත් කළා. මම සතුටු වෙන්නේ විද්‍යාව උගන්වපු එක ගැන නෙමෙයි. මම සතුටු වෙන්නේ මේ ළමයින්ව මෙතෙන්ට ගෙනාපු එක. මම සතුටු වෙන්නේ මේගොල්ලන්ගේ සතුට දිහා බලලා. ඒගොල්ලෝ ජීවිතේ වැඩියෙන්ම සතුටු වෙන තැන තමයි මේ ක්ලාස් එක. ඒගොල්ලෝ මේ ක්ලාස් එකට එන්නේ කෑ ගහගෙන සමහරලාට. ලෝකයක් දින්නා වගේ. ඒගොල්ලන්ට හරි සතුටුයි ඒගොල්ලෝ හරි සතුටින් ඒගොල්ලන්ගේ දවස ගෙවනවා ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්න අමතක වෙලා යනවා. සතුටු වෙන්නේ ඒගොල්ලෝ මෙතන සින්දු දාගෙන නටන්නේ නැහැ. නමුත් ඒගොල්ලන්ට සැනසීම ක්ලාස් එක ඇතුලේ තිබුණා. ගොඩක් ප්‍රශ්න තිබුණු ළමයි සැනසෙන්න ක්ලාස් එක තෝරගත්තා. ඒගොල්ලන්ට කතා කරන්න සංසන්න තාත්තලා වගේ ගුරුවරු හිටියා. ඒගොල්ලන්ට හොඳ යාළුවෝ හිටියා. සමහර ළමයි ඒ තැනින් මිදලා ගිහිල්ලා ජීවිතේ විනාශ කරගත්තා. නමුත් මෙතන ඉන්න දෙමාපියන්ගේ දරුවන්ට එහෙම වෙන්න විදියක් නැහැ. ඒකයි මේ දෙමාපියෝ මෙතන ඉන්නවා කියන එකේම තේරුම. ඔබ ඔබේ දරුවන්ගේ පිටිපස්සෙන් ඉන්නේ. ඉතින් ඒ නිසා දුවල පුතාලා අද ඔයගලන්ට සමුදෙනවා. නමුත් ඔයගලන්ගේ ජීවිතේ ස්ථිරයෙන්ම සාර්ථක වෙනවා. හැබැයි සර්ගෙන් ගැලවිලා ගියාට පස්සේ එතනින් එහාට ඔයගලන්ව බලා ගන්න ඊළඟට A level ගුරුවරු සර්ලා වගේ ඔයගලන්ගේ පස්සෙන් ඉන්නේ නැහැ. මතක තියාගන්න එතනින් එහාට තියෙන ඔයගලන්ගේ විභාගය. ඔයගලන්ව බලන්නේ කිසිම ගුරුවරයෙක් එන්නේ නැහැ. ඔයගොල්ලෝ ආයාලේ යනවා නම් ආයාලේ යන්න පුළුවන්. ඔයගොල්ලෝ සර් හදලා දුන්න ළමයා ඒ විදියටම එළියට ගිහිල්ලා මේන්ටේන් කරගන්නවා නම් ඔයාව ඔයාට A level ජය ගන්න පුළුවන්. ලේසියෙන් වෙනස් කරන්න බෑ ඔයගලන්ගේ හිත. මං එතෙන්ටම ඔයගලන්ව හැදුවා. හැබැයි සමාජ කෙනෙක් වාගේ හිත ආයෙ කැඩුවොත් ඔයා ආයෙ පල්ලෙහාට වැටෙයි. හේතුව මං වාගාව නැහැ. එතනදී මං වාගාව නැහැ. එතන ඉන්නේ ඒ ගුරුවරයෙක්. එයා සර් නෙමෙයි. එයා ඔයාට සර් වගේ වෙන්නේ නැහැ. ඔයා දැනගන්න ඕනේ ඔයා මෙතන හදාගත්ත ආත්ම විශ්වාසය ශක්තිය රැකගෙන ඔයාගේ ජීවිතයේ ඊටු ටික යන්න. ඉතින් ඒ නිසා ඔයගලන්ට ප්‍රාර්ථනා කරනවා හැමෝටම වාසනාවන්ත අනාගතයක්. මම කැමති ඇත්තටම මම හැමදාම කරනවා හැම ළමෙක් ගාවටම ඇවිල්ලා විශ් කරනවා ඔයගලන්ට ඔයාලගේ ජීවිතේ O level ජය ගන්න ලැබෙන්න, විද්‍යාවට A එකක් B එකක් ගන්න ලැබෙන්න, ඒ ඔක්කොමඩම වඩා විභාගෙ මොනවා වුණත් ඔයාලගේ ජීවිතේ ජය ගන්න ලැබෙන්න කියලා මම විශ් කරනවා.